not really. I saw it. There was a gazette notification. The gazette notifications now has to go to parliament and then come back to cabinet. So on that, about this ITW, about the VFS, everything was stated. But nobody really picked it up. So the opposition at that particular point didn't really raise this question until actually we started it in cabinet and had the fight. They picked it up only from that. But the benefit will not come to us fighting for it because I was also in the government. No, so that is, I mean, as I said, I'm not a MP anymore. I'm not a minister, and I don't think I should be responding to this. And since you just said that you met the minister Tirunallas, I think it's ideal you ask him these questions. You can ask me anything about the campaign and the work that I have done. රටේ මිනිසුන්ට අවුරුද්දේට ඉස්සෙල්ල වෙච්ච දේ මතක් කරලා දීලා රනිල් වික්‍රමසිංහ දිනවනේ. Yes, sorry. Actually, do you think that Ranil Wickremesinghe found funds? No. He didn't. So what Sajit Premadasa also did was, I mean, you need to take the bullet. No, first you need to bite the bullet. Otherwise, you can't sit out and ask people. He did one meeting. He got all the ambassadors to come to one table. You don't do diplomacy like that. So even that we contested him and said, I said you're not 100% genuine in wanting to do that. He invited about 10 countries, top 10 countries, to come for a roundtable conference. You know, countries in diplomacy, the one country don't talk against the other or in front of the other what they are going to contribute. Well, that's the basic core diplomacy rules. And he bought a roundtable, got Japan, got China, got India. You think India would want to tell what they are giving in front of China? So I realized from that point onwards, this is a huge disaster and he was never serious of taking it. This was what built my frustration. And then I came out and said, Asai Bayai. That's what I said. He liked it, but he was scared of the longer goal. That was in 2 years to win an election. And today we can see a lot of the parties who are even joining him is only purely thinking about getting a ministry for their coalition and making a government, but not about saving the country or what we have done so far. So I think it's detrimental for the country if we fail to secure Ranil Wickremesinghe's re-election, because I think it's a journey that he has started. And he's a senior politician. I don't think he will go beyond one term. So it's a one term that he needs to fix it. So hopefully Sri Lankans will wake up and would say, like everybody says, smell the roses and get back to track. No, I think with regards to Amal Rajapaksa, I would not say that he made the wrong call. I think that he made the right call, only purely because he wants, his aspiration is to be the leader of this country one day. Because of his family, he would always want to keep his party intact. So how much he'll be successful, I'm not so sure. Whether it was the right move to do it at this time or was it premature, I don't know. That's what their party should know. However, I want to wish him well, and at a young age, to come at 38 years, I wish him well. So I mean, let's hope he can do something. As I said, he's also a friend of mine. I don't want to tell anybody's chances. I only want to make sure Ranil Wickremesinghe wins. Sally Dibba itter oda boru boru gani amma oga gahapan puluwan na ida thawa bella kai mage ail මේ නෑ ඒක ඇත්තසම මගේ පින්තූර වගේක් තිබුණා. මං චෙරිෂ් කරන්නේ එහෙම නැත්නම් මං ආදරය කරන්නේ ඒ අත්දැකීමට. ඒ දවස් ඒ අවුරුද්ද දෙකේ අපි ඒ කාර්යාලයේ ගිහිල්ලා හිටපු විදිය, තෙල් හොයපු විදිය මතක් වෙන සහ පළවෙනි සංචාර දෙක තුන ගියපු විදිය ගැන මට පොඩි සංවේදී භාවයක් තියෙනවා. ඉතින් මට ඒක මතක නිසා ගිහිල්ලා හෝටල් වල හිටියේ නෑ. යාළුවන්ගේ ගෙවල් වල ඉඳලා තමයි සුද්දොන්ව ගිහිල්ලා හම්බුනේ.
ඒවගේ ගත්ත පින්තුරකී පැත්තිබුණ ඒවගේ මර ලැබූ සම්මානය මගේ සම්මානයන මේක සංචාරක මණ්ඩලේ සම්මානයස ඒකාරගෙන ලේකම්තුමාට දෙන්න ඒ අතර ගත්ත. ඇතින් හට ඉතින් වෙන මුකුත්ම ගත්තේ නෑ මං ඇත්තසම අමාත්‍යංස වාහනිකුත්නේ අදවසත් පවිත්තිකරේ මගේ දෙදස් එකොලහහින්නම් ගත්ත තාත්තරන්දි වවාහන තමයි තවමදුවන්නේ එක හොඳට තියෙනවයි. ඒ වාහනේ තමයි ගී තිය නිසා කිසිම අවුලන්නේ මේ නැතිවෙන්න දෙයක්වත් ඇතිවෙන්න දෙයක්වත් තිබුණේ නෑ. අර කිව්වා වගේ කොන්ද කෙලින් තියන් ලස්සනට යන්න පුළුවන් සජිත් සර්ට තැන්කියු කියලා යන එක විතරයි කිව්වේ. මෙමයි පුළුවන්ද බැරිද කියන එක තියෙන්නේ සමහල්ලාවට මේ රටේ මහජනතාව ඔබතුමා ඇතුළුව ඔබතුමා විශ්වාස කරන රනිල් වික්‍රමසිංහට පුළුවන්ද බැරිද කියලා. මට කියන්න පුළුවන් රනිල් වික්‍රමසිංහට පුළුවන් කියලා. ඒක පුළුවන් කියන එක අපිට අත්දැකීමෙන් පෙන්නලා දෙන්න පුළුවන්. හැබැයි ඔබතුමාට පෙන්නලා දෙන දේ පේන්නේව ගිහිනව නම් ඒක ඔබතුමාගේ වරදක්. ඒක අපේ වරදක් නෙමෙයි. ඒ නිසා අපි කියනවා රනිල්ට පුළුවන් කියලා. ඔබතුමා තේරුම් ගන්න ඔබතුමා රනිල්ට පුළුවන්ද බැරිද කියලා එහෙම පුළුවන් බෑ කියලා එක්ස්පෙරිමන්ට් කරොත් අන්නේ ධාර තමයි බඩුව නිස්සෙන්නේ. හරි මට තව එක ස්තුතියක් කරන්න අමතක වුණා. මේ මොකද සමගි ජන බලවේගයේ අපිට ඡන්දේ දීපු ජනතාවට මම ඒක කියාගෙන ඇවිල්ලා ඒක අවසන් කරන්න බැරි වුණා. මොකද සමගි ජන බලවේගයේ ජනතාව අපිට ඡන්දේ දීලා අපිව පාර්ලිමේන්තුවට පත් කරා. ඒ වගේම අපිට පුළුවන් වුණා ඔවුන් සියලු දෙනාටම ගෞරවයක් වෙන්න ඒ ඡන්දේ දීපු ජනතාව වෙනුවෙන් රටේ ආර්ථිකය ගොඩනගන්න මිනිස්සුන්ට කන්න බොන්න ටික දෙන්න මිනිස්සුන්ව ශක්තිමත් කරන්න අපිට තෙල් ගෑස් පෝලින් නැතුව රට නැවත ආර්ථික වශයෙන් ශක්තිමත් තැනකට ගේන්න පුළුවන් වුණේ සමගි ජන බලවේගයේ ජනතාව ඡන්දදායකව අපිට දීපු සහයෝගය නිසා උන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සජිත් ප්‍රේමදාස මැතිතුමාට ස්තුතිවන්ත වෙනවා. මොකටද අනිත් පක්ෂවලිනුත් මේ ආණ්ඩුව හදන්න එකතු වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් එකතු වුණා. පොදුජන පෙරමුණෙන් එකතු වුණා. ඒ කාටවත් නඩු දෙන්නේ නැහැ. ඒ කවට් දැන් සමහර අය මෙතනින් අයින් වෙලා මේ සමගි ජන බලවේගයට ආවා. හැබැයි පොදුජන පෙරමුණ නඩු දෙන්නේ නැහැ. එතකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් අයින් වෙලා සමහරු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තීන්දුවට පිටින් ගිහිලා මේ වෙලාවේ වෙනස් තීන්දුව ගත්තා. හැබැයි නඩු දෙන්නේ නැහැ. රට හදන්න එකතු වෙච්ච කාටවත් කවුරුවත් නඩු දෙන්නේ නැහැ. නඩු දෙන්නේ සමගි ජන බලවේගය. ඒකටත් මොකද සජිත් ප්‍රේමදාස මැතිතුමාට ඕන වුණේ නැහැ රට ඉස්සරහට ගෙනියන්න. හැබැයි අවුරුදු දෙකක් මේ නඩුව ඉස්සරහට ගියා. ඒ නඩුව ඉස්සරහට ගියා. එහෙම තමයි සාමාන්‍යයෙන් මේ වගේ මන්ත්‍රී ධූරයක් අහුස් කිරීමක් සම්බන්ධයෙන් තීන්දුවක් ගත්තාම ඒකට දැවැන්ත කාලයක් යනවා. ඒ කාලය ගිහිල්ලා තමයි අද ඒ තීන්දුව හම්බ වුණේ. එතකොට ඒ වෙනකන් කාලෙදි අපි රටට කරන්න ඕනේ යුතුකම් ටික ඉෂ්ට කළා. හැබැයි අපේ මන්ත්‍රී ධූරය නැති කරන්න ගත්තු තීන්දුවට සජිත් ප්‍රේමදාස මැතිතුමාට ස්තුතියි. අපි රට වෙනුවෙන් කරපු යුතුකම් වෙනුවෙන් එබතුමා දීපු සහයෝගයේ සාමාන්‍ය රටේ නායකයෝ රට වෙනුවෙන් තීන්දුව తీරන අරගෙන වැඩ කරාම රට වෙනුවෙන් මහා දැවැන්ත සේවයක් කරාම ඒ වලට කතා කරලා තැන්කියු කියන්න ඕන රටට ආදරේ මිනිහෙක් නා මිනිසුන්ට ආදරේ කරන මිනිහෙක් නා. හැබැයි අපිට හොඳ තෑග්ගක් දුන්නා. ඒකට තැන්කියු සජිත් ප්‍රේමදාස කියලා අපි කියනවා. ඔව් දැනට නීති කෙටුම්පත් අංශයේ තමයි අවසාන වශයෙන් තියෙන සියල්ල සකස් කරලා ඉවර වෙලා මම හිතනවා ඉස්සරහට ගෙනියන්න පුළුවන්. මොකද මේ අමාත්‍යංශය බාර ගන්න කෙනා කවුරු හරි දැනට ජනාධිපතිතුමා යටතට තමයි පැවරෙන්නේ අපි ඉවත් වීමත් සමගම ඒක ක්‍රියාත්මක කරයි. මොකද ජනාධිපතිතුමාටත් අවශ්‍යයි ඒක ක්‍රියාත්මක කරන්න. එතුමා මට කියපු දේ තමයි ඒක ක්‍රියාත්මක කරන්න මාධ්‍යවේදීන්ට ඒ විශ්‍රාම බැටුප ලබා ගන්න පුළුවන් වැඩපිළිවෙල. ඒ වගේම උන්ට සේවා ගිවිසුම් නැතත් ඔවුන්ව කොයි විදියටද ඔවුන් සමග සේවය සේවක සමන්තාවයක් ගොඩනගලා ඔවුන්ට අයිතීන් ලබා දෙන්න කියන එක සම්බන්ධයෙන් වැඩ කරන්න. ඒ වගේම විශ්‍රාම බැටුප ලබා දෙන්නත් එතුමා කටයුතු කරනවා කියන එක මතක් කළා. මේ සියල්ල එදා දවසේදී එතුමා කිව්වා වගේ මේවා ක්‍රියාත්මක වෙයි. දැන් ඊශ්‍රායල් ඔබතුමා අහුව නැතත් මට දැන් මේ මැසේජස් එනවා ඊශ්‍රායල් වැඩ කටයුතු වලට යන අයට රස්සාවල් වලට යම් බාධාවක් වෙයිද කියලා. ඒක ඊශ්‍රායල් රජය තීරණය කරයි කොයි විදියටද යන්න ඕනේ කියලා. මොකද අපි ඉතාමත්ම සමීප සම්බන්ධතාවයක් එක්ක තමයි ඊශ්‍රායල් රාජ්‍යයට රැකියාවන් යැවීම සිද්ධ කරන්නේ. එතකොට අමාත්‍යවරයා විදියට මට ඒ සම්බන්ධයෙන් දැන් මෙතනින් එහාට මැදිහත් වෙන්න පුළුවන් කමක් නැහැ ඊශ්‍රායල් රජයත් අපත් සමගද. මොකද විපක්ෂයේ නායකයා ඊශ්‍රායල් රාජ්‍යයත් එක්ක දැඩි විරෝධතා පාර්ලිමේන්තුවේ දක්වපු කෙනෙක්. එතකොට ඊශ්‍රායල් රජයට සෙනග යවනවට විරුද්ධ කණ්ඩායමක් සජිත් ප්‍රේමදාස මැතිතුමා ඇතුළු කණ්ඩායම. එතකොට එහෙම තියෙද්දි ඉදිරියේදී මොකද්ද ඊශ්‍රායල් රැකියාවලට වෙන්නේ කියන එක පිළිබඳව මට මේ වෙලාවේ වචනයක් කියන්න බෑ. යම් අවදානම් තත්ත්වයක් තියෙනවා. නමුත් අපි විශ්වාස කරනවා ඒක බොහොම හොඳින් ඒක ක්‍රියාත්මක වෙනවා නම් මොකද අපේ තරුණයන්ගේ සිහින බොඳ කරන්න ඒ සිහින මරන්න ඉඩ දෙන්න එපා කියලා අපි හැමෝගෙම ඉල්ලනවා.
ගිවිසු ගතකරපු ඒ රාජ්‍ය රාජ්‍යන අතර ගිතු කරපු ඒවා වැඩ කටයුතු ක්‍රියාත්මක වෙයි. ඒක කොයි විදියට යයිද කොයි විදියට ඒක කඩාකප්පල් වෙයිද? ඉතින් ඒවා කඩාකප්පල් වෙන ඒවල සියලුම වගකීම සජිත් ප්‍රේමදාස මැතිතුමාට දරන්න සිද්ධ වෙයි. මේ තරුණ තරුණියන්ගේ රැකියා අහිමිවීම, ඔවුන්ගේ සිහින බොඳවීම වලට වග කියන්න වෙයි සජිත් ප්‍රේමදාස මැතිතුමාට. බොහොම ස්තුතියි. Thank you.